සුබ දවසක් සියලු දෙනාටම. අද මම මේ වීඩියෝ එකකින් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද හරියටම නිවැරදිව Gmail address එකක් එහෙම නැත්නම් email address එකක් හදාගන්නේ කියලා. මේක කොහොමද හරියට configure කරගන්නේ, මේකෙන් මොනවද කරන්න පුළුවන් වගේ දේවල් අපි මේකෙදි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒතකොට මම මේකත් වීඩියෝ සීරීස් එකක් විදිහට ඔයාලට ගේනවා. ඒකට හේතුව තමයි අපිට Gmail එක පාවිච්චි කරලා එහෙම නැත්නම් Google සමාගම විසින් දෙන මේ Gmail කියන සර්විස් එක හරහා අපිට හිතා ගන්න බැරි තරම් වැඩ ප්‍රමාණයක් කරගන්න පුළුවන්. ඒකෙන් එකක් දෙකක් කිව්වොත් එහෙම අපිට පුළුවන් අපේ නැති වුණ Android phone එක track කරන්න, ඒක තියෙන තැන ඊට පස්සේ locate කරගන්න, එහෙම නැත්නම් අපිට ඒකේ තියෙන data remotely control කරන්න පුළුවන්. ඊට පස්සේ අපිට අපේ phone එක remotely, ඒ කියන්නේ දුරස්ථව ඉඳගෙන ඒක lock කරන්න පුළුවන්, ඒක reset කරන්න පුළුවන්, ඊට පස්සේ ඒකේ තියෙන details ගන්න පුළුවන්. මේ වගේ අති විශාල වැඩ ප්‍රමාණයක් කරන්න පුළුවන්. මේ Gmail එක ගැන, Gmail service එක ගැන, මේක වැඩ කරන හැටි පිළිබඳව ඔයාලට හොඳ අවබෝධයක් තිබ්බොත් එහෙම ඔයාලට මේ Gmail address එක පාවිච්චි කරලා හිතා ගන්න බැරි විදිහේ වැඩ කරන්න පුළුවන්. ඒතර මේ වීඩියෝ සීරීස් එකේ පළවෙනි වීඩියෝ එක විදිහට මම ඔයාලට කියලා දෙනවා කොහොමද ඔයාලගේ කම්පියුටර් එකකින් නිවැරදිව Gmail ලිපිනයක් නිර්මාණය කරගන්නේ කියලා. ඒකට කරන්න තියෙන්නේ මුලින්ම යන්න ඔයාලා කම්පියුටර් එකේ ඉන්ටර්නෙට් එකට කනෙක්ට් කරලා යන්න ඔයාලගේ වෙබ් බ්‍රවුසර් එකකට. මම නම් පාවිච්චි කරන Google Chrome කියන වෙබ් බ්‍රවුසර් එක. ඔයාලට Firefox, ඔය වගේ ඕන Opera Mini, Safari වගේ ඕන බ්‍රවුසර් එකක් පාවිච්චි කරන්න පුළුවන්. හරි, මම මේක ටයිප් කරනවා Google account කියලා. Google account කියලා. ඒකෝට මෙන්න මේ විදිහට ටිකක් එනවා. මම මෙතනින් මෙතන create your Google account කියන එක තෝරගන්නවා. ඊට පස්සේ වෙන අලුත් පිටුවකට යන ඔන්න අපිට දැන් ෆෝම් එකක් fill කරන්න තියෙනවා. මේ ෆෝම් එකේ මේ තියෙන details ටික හරියට දෙන්න. මම දෙනවා first name එකට Dimuthu කියලා, මගේ first name එක දෙනවා, last name එකට Prabath කියලා දෙනවා. ඒතකොට ඔයාලට මේක තමයි ඔයාලගේ display වෙන name එක. Dimuthu Prabath කියලා. හරි, දැන් ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන suggest වුණා. ඒගොල්ලෝ මට දුන්නා email address එකක්. email address එකේ domain එකක් ඒගොල්ලෝ දුන්නා. දැන් මේක අපිට හරියන්නේ නැත්නම් අපිට පුළුවන් වෙනම එකක් පාවිච්චි කරන්න. දැන් මෙතනදී සංඛ්‍යාවක් මේ විදිහට පාවිච්චි කරාම ඇත්තට මේක කිසි ගැළපීමක් නැහැනේ. ඒකින්ද අපි මේකට වෙන උපක්‍රමයක් පාවිච්චි කරමු. ඔයාලට පුළුවන් ඔයාලගේ නමේ මුල් ලකුණු ටිකත් එක්ක දාන්න. එහෙම නැත්නම් ඩොට් ටිකක් තියන්න. ඒ වගේ දෙයක් කරන්න පුළුවන්. ඒතකොට දැන් මේක මේ විදිහට අංකයක් දාපුවම ඇත්තට මේක ගැළපෙන්නේ නැහැ. එහෙනම් මම මේකට මේ විදිහට නමක් දානවා. addbandara.ict කියලා බලමු. අපි password එක ගාවට ගිහිල්ලා මේක කවුරු හරි අරන් තියනවද කියලා බලමු. මේක මේ that username is taken, try another කියනවා. ඒ කියන්නේ මේ username එක දැනට කෙනෙක් පාවිච්චි කරනවා. මම මෙතන dot එක අයින් කරලා hyphen එකක් දාලා මම කියනවා මම මේක සම්පූර්ණ වෙනස් කරන්නකෝ. ICT with Dimuthu අපිට hyphen එක පාවිච්චි කරන්න බෑ එකට. මම දානවා මේ විදිහට ICT with Dimuthu. ඒක නම් අපිට ගන්න පුළුවන්. ඒකට you can use letters, numbers and මේ විදිහට තියෙනවා. හරි. ඊට පස්සේ මම password එක දෙනවා. මතක තියාගන්න password එක දෙනකොට ඔයාලා උපන් දිනේවත්, ඔයාලගේ නමවත්, හැඳුනුම්පත් අංකයවත් ඒ වගේ දෙයක් දෙන්න එපා. ඒ කියන්නේ කාටවත් guess කරන්න බැරි විදිහේ එකක් දෙන්න. ඒකට එතකොට capital ලකුණු, simple ලකුණු මේ හැමදේම දාන්න ඕනේ. හරිද? මම මේ වගේ password එකක් දෙනවා. අනිවාර්යෙන් characters 8කට වැඩි ප්‍රමාණයක් දාන්න වග බලා ගන්න. එහෙම නැතුනොත් ඔයාලගේ Gmail account එක වෙන කෙනෙක්ට පාවිච්චි කරන්න පුළුවන්. හරි, මම දෙනවා මේකට password එකක්. මට මතක දැන් password එක බලමු. password එක වැරදි කියනවා. මම ගොඩක් දිගට password එක දාපින්. මට ඇත්තටම මතක නැති වුණා. මේ ටිකක් දානවා දැනට ඔයාලට පුරුදු වෙන්න. මේ ඔයාලා දානකොට අනිවාර්යෙන් දිග password එකක් දාගන්න. ඔයාලා ඒක මතක හිටිනකම් කොහේ හරි ලියලා තියාගන්න. කිසි කෙනෙක්ට ගන්න බැරි විදිහට.
පාස්වර්ඩ් එක දැම්මම ඊට පස්සේ මෙතන next කියන එක ක්ලික් කරා. ඔන්න මෙතනින් අහනවා ෆෝන් නම්බර් එකක් දාන්න දෙනවා. මෙතන ඔයාලට දැනට පේන්නේ ෆෝන් නම්බර් එක ඔප්ෂනල් විදියට. ඒ කියන්නේ ඔයාලට අනිවාර්ය නැහැ කියන එක කියන්නේ. හැබැයි මතක තියාගන්න ඔයාලගේ ඊමේල් ඇඩ්‍රස් එක ආරක්ෂා කරගන්න නම් ඔයාලට සිද්ධ වෙනවා මෙතෙන් අනිවාර්යෙන් ෆෝන් නම්බර් එකක් දෙන්න සහ මෙතන රිකවරි ඊමේල් ඇඩ්‍රස් එකක් දෙන්න. රිකවරි ඊමේල් ඇඩ්‍රස් එකක් කියලා කියන්නේ ඔයාලට බැරි වෙලාවත් මේකේ පාස්වර්ඩ් එක නැති වුණොත් එහෙම රිකවරි කරගන්න මේ ඊමේල් එක පාවිච්චි කරන්න පුළුවන්. මම දැනට මෙතන මොකුත් දෙන්නේ නැහැ. මම මෙතන month එකට මගේ උපන්දිනේම දෙන්න. මෙතන ජෙන්ඩර් ස්ත්‍රී පුරුෂ භාවය මේකෙන් ඔයාලට තෝරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන next කියන බටන් එක ක්ලික් කරනවා. ඊට පස්සේ ඔන්න අලුත් page එකකට යනවා. මෙතන යාගේ privacy terms තියෙනවා. මෙතන agree කියන එක දීලා මම ඊළඟ page එකට ගිහම අපිට මොනවද දෙන්නේ කියලා. හරි. ඔන්න දැන් අපේ email address එක හැදිලා ඉවරයි. එතකොට මේකේ අපිට තව වැඩ ගොඩාක් කරන්න තියෙනවා. මේකේ අපි security එක වැඩි කරගන්න අපිට පුළුවන් මේකේ two factor authentication එක දාගන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු මොකද්ද මේ two factor authentication එක කියන්නේ මොකද්ද මේකෙන් වෙන්නේ කියන එක. එහෙනම් හැමෝටම සුබ දවසක්. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.